एसएल कुमर यूट्यूब नालिकाव समक एक बट नोयकुत विषयान पीली बांधव नोयकुत कारण पीली बांधव नोयक अवस्थावल देनगानट हम देना अदापी ओगोल्लोंट पेन्नला देन्नी ओगोल्लोंट कियला देन्नी विशेष केने गेन म्या तमाय अगारु लोकेट यावनलाद यानी विदुली पारिपातह निर्माणे कल पुद्गलया श्रीलांकिक इंजीनियरुवरिय या मेन्न मेहेम कियनो यागे नासा आयतनेट संबंधवीमे आरंभय पिलिबंदव मेलनी निलंति महाराच्चि मे विदियट प्रकाश करनो मगे दुव हंबुनाट पस्से मम हितुवा मगे दुवट मम गत करपु जीवितेम गत करन्न देन्न बै कियला एहेम हितला तमाय मम अमेरिकावट आवे एतकोट गहनु लमुन्टत् पिरिमि लमुन्टत् एक हा समान अध्यापनयक् लबला देन्न पुलुवन् कियला हितुवा मे निलांति महाराच्चि महात्म्य 2003 वर्षरेदी सिय स्वाम पुरुषया समग अमेरिका एक्सत् जनपदयट संक्रमणे वन्नट यन्नट हेतुनु कारणय तमयि मे विदियट पहेदिलि करन्ने अमेरिकावट मेलनी यनविट एवगेम अमेरिकावट गिहिन मेलनी तमंगे गमन आरंभ करनकोट एक विल्लुद पलास्मत निर्माणी उन्ने अदवन विटाय अभ्यावकाश ग्वान्यान निर्माण क्षेत्रे दिगु गमन अग्गे इंजीनियर वरिया संद तरणेन पशुव लो अभ्यावकाश तासने एस यमुने अगहारु ग्राया मित तमाय ඒ ජීවීන් සිටනවාද ජලය තිබෙනවාද ජීවින්ට පැවතිය හැකිද මෙන්න මේ කාරණා පිළිබඳව තමයි විද්‍යාඥෝ පරීක්ෂණ පැවැත්වුවේ මෙලනි මහත්මිය පවසන ආකාරයට National Aeronautic and Space Administration ඒ වගේම SpaceX Space Exploration Technologies किन पौद्गलिक आयतन अगारुगायावेत मिनिसुं गेनया है कि आकारे पिलिबंदव परीक्षण पवत्तुमिन इन्न टेस्ला समागमे प्रधान विधायक निलधारी एलोस मार्क्स यटते क्रियात्मक स्पेस एक्स आयतने अगारुग्रहाया मत 2050 वन विट मिनिस जनपदयक पिहिटुवीमट अरमुणु ऐतुव तमयि कटयुतु करन्ने मेलनी महाराच्चि मेमट मे आयतन देखिए सेव करती अय नासा आयतने तेक्कवलाती 2015 एगेन मेन मेहम आधासक्तमाय मेलनी प्रकाशकरन मम विश्वविद्यालय अश्विनकोट हितुवा कवधारी मगे इलाके तमाय नासा एकट संबंध वेला मास रोव व्यापृतियट एक्विने ඇත්තටම නාසායකට සම්බන්ධ වෙන එක හරි අමාරුයි. මගේ ප්‍රධානියා මාව link in එකෙන් දැකලා මැසේජ් කරලා ඇහුවා රැකියා අවස්ථාවක් ගැන එයාත් එක්ක කතා කරන්න කැමතිද කියලා. මම එතකොට බෝයින් සමාගමේ වැඩ කළේ. ව්‍යාපෘති දෙක තුනක්ම තිබ්බා. මම එයත් එක්ක සාකච්ඡා කළා මම කිව්වා මට බෝයින් එකෙන් හොඳට ගෙවනවා නමුත් මාස් රෝවර් නිර්මාණයේ සැලසුම් අංශයට බඳවා ගන්නවා නම් එන්නම් කියලා සම්මුඛ සාකච්ඡා දවසේ 10 දිනක් විතර මාත් එක්ක කතා කළා පැය 8ක් විතර මට අන්තිම වෙනකොට හොඳටම මහන්සි ඔක්කොම ඉවර වෙලා මගේ ඉල්ලීමට ඕන් කැමති වුණා मेलनी मेन मेहम तमाय नासा एक साम बांधवीय पीली बांधव
අදහස් දැක්වුවේ. මෙලනීම පවසන ආකාරයට මාස් රෝව යානයේ තුල විද්‍යුත් පරිපථ යාන්ත්‍රික සැලැස්ම ඉලෙක්ට්‍රික් සිස්ටම් මැකනිකල් ලේඅවුට් තනියෙන්ම නිර්මාණය කර තියෙන්නේ ඇය. ඒකනේ මෙන්න මෙහෙම තමයි ප්‍රකාශයක් කරන්නේ. මම මගේ ප්‍රධානියාට කිව්වා මේක හරි සංකීර්ණ වැඩක්. මේක 3-4 දිනක් කරන්න ගියොත් වෙන්නේ ඒක කෙරෙන එකට වඩා නොකෙරෙන එක. මම මේක තනියම කරන්න ඕන කියලා ප්‍රකාශ කළා. අන්න එහෙම තමයි ඇය මෙම යානේ මේ පද්ධතිය හදන්නට යොමු වෙන්නේ. මාස් රෝව යානය 2020 වසරේදී, ඒ කියන්නේ මේ අවුරුද්දේ තමයි දියත් කිරීමට නියමිත. දැන් මේ අවසාන අදිනට ඇවිල්ලා තියෙනවා. මේ වලට නිෂ්පාදන කටයුතු නිම වෙලා වසරක් පුරාම යානේ පූර්ව පරීක්ෂණ කටයුතු තමයි සිදු කරමින් තියෙන්නේ. නාසායිකේ තියෙන එකම අභිප්‍රාය තමයි අඟහරු ගැන හොඳට අධ්‍යයනය කරන එක. එතකොට අඟහරු ගැන ඉගෙන ගන්න දේවල් මේ ලෝකයට යොදාගෙන කරන්න පුළුවන් මොනවද කියලා ඔවුන් හොයාගෙන යනවා. කවුරුත් තාම දන්නේ නැහැ අඟහරු මත මිනිසුන්ට ජීවත් වෙන්න පුළුවන්ද කියලා. ඒ වගේම ඉස්සරහා ඒ ජීවීන් ඉඳීද එමුණත ඊට ඉස්සර ජීවීන් හිටියද කියලා හරියටම දන්නේ නැහැ. දැන් නාසායකින් කරන්නේ අඟහරු ලෝකෙට මොකද්ද වුනේ මොනවද වෙන්නේ කියලා බලලා ඒ ඔක්කොම සාක්ෂි අරගෙන පෘථුවියේ වෙසෙන මිනිස්සාට එහි වාසියක් තිබේද කියන එක පිළිබඳව හොයන එක. මාස් රෝව එකේ ප්‍රධාන අරමුණත් ඒකයි. යානේ නිෂ්පාදන කටයුතු නිමවීමත් එක්ක මෙලනී එකින් අයින් වෙලා තියෙනවා. එතකොට මේ මෙලනී නිලන්ති මහාරච්චි අපි ලාංකික කෙනෙක් කියලා කියන්නේ මේ තරම් වීර වැඩක් කරපු මාස් රෝව එකේ පරිපථය නිර්මාණය කරපු ඒ කාන්තාව ශ්‍රී ලාංකික කාන්තාවක් කියලා අපි කියන්නේ. කොහෙද ඇය හිටියේ? කොහෙද ඇය අධ්‍යාපනය ලැබුවේ? මෙන්න එයාගේ විස්තර. මෙයා දරුවන් 3 දෙනෙක් හිටිය පවුලේ දෙවනියා. 10 වෙනි ශ්‍රේණිය දක්වා ගල්කිස්ස උසස් බාලිකා විද්‍යාලයේ අධ්‍යාපනය ලැබලා තියෙනවා. උසස් පෙළ හදාරන්න බම්බලපිටියේ සුද්ධ පවුලේ කන්‍යාරාමයට ඇතුළත් වෙලා තියෙනවා. මෙන්න මෙහෙම කතාවක් කියනවා මෙලනී නිලන්ති මහරච්චි. පොඩි කාලේ අපිට අමාරුකම් තිබ්බා. මම තමයි එකම දුව. සිහින දකින්න මට තිබ්බ සම්පත් අඩුයි. අපි නොදන්න දේවල් ගැන අපිට සිහින දකින්න බෑ. ඉතින් මම කවදාවත් ඉංජිනේරු වෘත්තිය, ගුවන් යානා ඉංජිනේරු තාක්ෂණය ගැන එහෙම සිහින දැක්කේ නෑ. මොකද මම ඒවා දැනගෙන හිටියේ නෑ. නමුත් මම විද්‍යාවට, ගණිතයට ඉස්කෝලේ යන කාලේ හරිම දක්ෂයි. හැමතිස්සෙම ගණිතයට දුන්න තෑග්ග තමයි මම ගත්තේ. يعني හැමතිස්සෙම ගණිතයේට ඒ පාසලේදී ඒ පන්තියේ දුන්න තෑග්ග අරන් තියෙන්නේ මෙලනි නිලන්ති මහරජතුමා. ඉතින් මේ ඉංජිනේරුවරියක් වුණා කියන කාරණේ කොහොමද සිද්ධ වෙලා තියෙන්නේ? 2003 වසරේදී ඇමරිකාවට යන මෙලනි නිලන්ති මහරච්චි ගණිත විෂයට ඇති ඇල්ම නිසාම විශ්වවිද්‍යාලයට ඇතුළත් වී ඉංජිනේරු ශාස්ත්‍රයේ ඔස්සේ තවදුරටත් ඉගෙන ගැතිදැයි සොයා බලනවා. තමාට කැලිෆෝනියා විශ්වවිද්‍යාලයට ඇතුළත් විය හැකි බව ඈ තේරුම් ගන්නවා. ඇමරිකාවට ආවම මට හිතුණා මට ඉංජිනේරුවරියක් ඉංජිනියරින් කරන්න බැරි වුණානේ කියලා. මම ගණන් වලටත් ආසයි කියලා පොඩ්ඩක් හොයලා බැලුවා. මගේ දක්ෂතාවයෙන් කරන්න පුළුවන් දෙයක් තියෙනවද කියලා හොයලා බැලුවා. එතකොට තමයි මම දැනගත්තේ මට ඉංජිනේරිවරියක් වෙන්න පුළුවන් කියන කාරණය. කැලිෆෝනියාවේ විශ්වවිද්‍යාලයෙන් වසර 4කින් සිය උපාධිය සම්පූර්ණ කරනවා. ඉන්පසු ගුවන් යානා නිර්මාණ ඉංජිනේරු ශාස්ත්‍රයේ වෘත්ති ආරම්භනවා. මම හිතන්නේ පොඩි කාලේ ඉඳන්ම සිහින දකින්න අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් Tamanට අවස්ථාව ලැබුණු විට
ඒ අවස්ථාව ගන්න එක තමයි වැදගත්. මෙන්න මේ අවවාදය තමයි මෙලනි නිලන්ති මහරච්ච මාත්මිය කියන්නේ. 2010 වසරේදී ආයි ස්පේස් X සමාගම හා සම්බන්ධ වෙලා තියෙනවා. ස්පේස් X සමාගම හා සම්බන්ධ වීම මාස 3ක් ඇතුළත ඇය විදුලි පරිපථ නිර්මාණාංශයේ ප්‍රධානිය ලෙසත්පත් කරලා තියෙනවා. ඒක විශාල වගකීමක්. මට වැඩ දාලා ගෙදර දුවන්න සිතුවාරා අනන්තයි. ස්පේස් එක්ස් කණ්ඩායමේ ෆ්ලැන්කර් 9 රොකට්ටුව සඳහා මර්ලින් එන්ජිම නිර්මාණය කළ කණ්ඩායමට සම්බන්ධ වීමටද ඇයට හැකි වෙලා තිබෙනවා. එසේම අභ්‍යවකාශ මධ්‍යස්ථාන සමග 2012 දී එක් වූ ඩ්‍රැගන් යානාවේ විදුලි පරිපථ පද්ධතිය සම්පූර්ණ නිර්මාණය කිරීමට හැකි වෙලා තියෙනෙත් මෙලනි මහරත් මහත්මියට. බොහෝ අභ්‍යවකාශ කැප්සියුල් නිර්මාණයට දායක වෙලා තියෙනවා. ඒ වගේම බොහොම අභ්‍යවකාශ ඒ තියෙනේවා තමයි මේ නිර්මාණය කරලා තියෙන එක. ඒක නිසා මට ආඩම්බරයක් ඇති වෙනවා කියලා කියනවා. ඉන්පසු 2014 වසරේදී බෝයින් සමග හා සම්බන්ධ වෙලා එහිදී 777X සහ 787 වැනි ගුවන් යානා නිර්මාණයට දායක වෙලා තියෙනවා. වර්තමානයේ වන විට ගුවන් තාක්ෂණය ශේෂ්ත්‍රී පුරුෂ ආධිපත්‍යයක් ඇති බවත් තම අරමුණේ වෙනස් කිරීමට දායකත්වය ලබා දීම බවත් ඇය පවසනවා. පිරිමි සමහර හුඟක් වයසයි. ඒක හරි සාම්ප්‍රදායික විෂයක්. විශේෂයෙන්ම නාසායකයේ ඉන්නෙත් වයසක පිරිමියයි. මම නාසායකට ගිහාම එතන හිටපු තරුණ අයගෙන් කෙනෙක් මම. හැමදාම හරියට රැස්වීම තිබ්බා. ඒ හැම එකම කාන්තාව අඩුයි. මගේ අංශයේ රැස්වීම වල ගොඩක් වෙලාවට මම විතරයි. කාන්තාවකට හිටියේ නාසා ආයතනයේ ඉවත් වීමෙන් පසු ගණිත විද්‍යා සහ තාක්ෂණික විෂයන් හැදෑරීම සඳහා ගැහැණු ළමුන් ධෛර්යමත් කිරීමට ඇය විසින් ස්ටීම් විතවුට් බෝඩර්ස් නමින් සංවිධානයක් පිහිටුවා තිබෙනවා. ගොඩක් ගැහැණු ළමයි ඉංජිනේරු විෂය, ගණිත විෂය වගේ අංශවලින් ඉගෙන ගන්න අකමැති. ලංකාව විතරක් නෙවෙයි බොහෝ රටවල තත්ත්වයක් එහෙමයි. මම ඒක දැක්කා හොඳට. අපි ළමයි හැම දෙයකටම සහභාගී වෙන්න උනන්දු කරන්න ඕනේ. ඒකෙන් පුරුෂයා වර්ධනය වෙනවා. එකෙන් පෞරුෂය වර්ධනය වෙනවා. මම කතෝලික නමුත් භක්ති ගීත තරඟවලටත් ගියා. මම උපාධි ඉවර කරලා රස්සාව කරන්න ගිය විට දැකපු දෙයක් තමයි ඒ ආයතනවල ගැහැණු ළමයි ඉන්නවා. හැබැයි රැස්වීම වල කතා කරන්නේ නැහැ. නමුත් පෞරුෂ වර්ධනය පටන් ගන්න ඕනි ඉස්කෝලේ. විශ්වවිද්‍යාලවල ඉන්න ගැහැණු ළමයි සයිබර් ගැන්වීම ලොස් ඇන්ජලීස් නගරාධිපතිතුමාගේ අරමුණ ව්‍යාපෘතික උපදේශක මණ්ඩලයට ඇය සම්බන්ධව කටයුතු කරනවා. තාක්ෂණය අපි ගැහැණු පිරිමි ඔක්කොම පාවිච්චි කරගන්නවා. ඉතින් ඒක නිර්මාණය කරනකොටත් සමාන දායකත්වයක් ලබා දෙන්න ඕනේ. මේක තමයි මෙලනි මහරච්චිගේ ප්‍රධාන අදහස. ඉතින් මේ විදිහට බලනකොට ඕගොල්ලොන්ට මේ සුපිරි කාන්තාව පිළිබඳව දල අදහසක් දල දැනුමක් එන්නේ නැති කියලා මම හිතනවා. ඒ නිසා ඕගොල්ලොත් මේ කාන්තා චරිතය අනුගමනය කරන්න අමතක කරන්නට එපා. ඇගේ මේ ගමන ඇය කොහොමද ඒ සඳහා යොමු වුණේ? ඇය දැන් අද ලෝකෙම පිළිගත් ඉංජිනේරුවරියක් බවට පත් වුණේ කොහොමද? මේ කතාව නැවත නැවත අහන්න කියලා යෝජනා කරමි. එස්.එල්. කුඹුරෙන් සමුගන්නවා. ඔබ අපිට යම් කැමැත්තක් තියෙනවා නම් සබ්ස්ක්‍රයිබ් එකක් දෙන්න අමතක කරන්නට එපා. ස්තුතියි.